යුක්‍රේන යුද්ධයතුලදී භාවිත කිරීම සඳහා ඉරානය විසින් රුසියාව වෙත කෙටි හා මධ්‍ය දුර මිසයිල් ලබා දීමේ සෝදානමක් ඇතැයි හෙළි කර තිබෙනවා. විශේෂ අනාවරණයක් සිදු කරමින් දවල මන්දිරය ප්‍රකාශ කළේ යුක්‍රේනයේ වෙත තීරණාත්මක ප්‍රහාරයක් සිදු කිරීම සඳහා මෙම මිසයිල් සම්පාදනය සිදු වෙමින් ඇති බවට සාධක ලැබුණු බවයි. යුක්‍රේන යුද්ධය සමග රුසියාවේ මිසයිල් සංචිත පහත වැටි තිබූ අතර මේට විකල්පයක් ලෙස ඉරානයේ මිසයිල් ලබා ගැනීම සඳහා රහසිගත මට්ටමේ එකඟතාවයකට එළඹ ඇති බවයි නිවේදනය කළේ. මේ ශීත ඍතුව තුළදී යුක්‍රේනය අඩපණ කිරීම සඳහා රුසියාවේ සැලසුම මත අනුගමනය කරන පියවරක් ලෙස නම් කර තිබෙනවා. රුසියානු ආරක්ෂක අමාත්‍ය සර්ජි ෂොයිගු ඉරානයේ සිදු කළ සංචාරය තුළ මේ සම්බන්ධයෙන් නිල එකඟතාවයකට එළඹ පැවති බවයි දවල මන්දිරයේ ආරක්ෂක ප්‍රකාශක ජෝන් කර්බි සඳහන් කළේ. මේ යටතේ ඉරානයේ කෙටි හා මධ්‍ය දුර මිසයිල් රුසියාවට සැපයීමේ රහසිගත මෙහෙයුම සිදුවන බව හෙළි කර තිබෙනවා. මේ දක්වා ලැබී පවතින බෝධ්‍යංශ වාර්තා මත ෆටා 110 වර්ගයේ මිසයිල් තොගයක් මූලික අධිර යටතේ රුසියාවට සැපයීමට සැලසුම් කරන බව පවසා තිබුණා. ශීත ඍතුව තුළදී යුක්‍රේනයේ මර්මස්ථාන අඩපණ කිරීම සඳහා මෙම මිසයිල් භාවිත කිරීමේ සෝදානමක්ද ඇති බවයි ජෝන් කර්බි ප්‍රකාශ කළේ. මේ ජාත්‍යන්තරයේ සම්බාධක කඩකිරීමක් වන අතරම කලාපයේ අර්බුද උත්සන්න කිරීමේ වැයමක් ලෙසද නම් කර තිබෙනවා. මේට සමගාමීව ඉරානය තුළ නිෂ්පාදනය කරනු ලබන ෂහෙඩ් 238 වර්ගයේ නවීනතම ඩ්‍රෝන යාන රුසියාවට සැපයීමේ සෝදානමක්ද ඇති බවයි අනාවරණ කළේ. මේ සඳහා නාවික මාර්ග භාවිත කරන බවට සාධක ඇති අතර මේ සම්බන්ධයෙන් නිරන්තර අවධානයෙන් පසුවන බවයි නිවේදනය කළේ. මෙහිදී ඉරානය විසින් රුසියාවට සපයන ආයුධ තොගයෙන් කොටසක් වැද පෙරදිග කලාපයේ ඉරානයේ සහය ලබන ත්‍රස්ත කණ්ඩායම් වෙත ගලා යාමේ සැලසුමක්ද පවතින බව පවසා තිබෙනවා. මෙම ආයුධ තොග ලෙබනනයේ හිස්බුල්ලා, සිරියාවේ ඉරාන හිතවාදී කණ්ඩායම් සහ යෙමනයේ හවුතේ කැරලිකරුවන් වෙතද ලබා දීමේ සූදානමක්ද ඇති බවයි නිවේදනය කළේ. මෙහිදී රුසියාවේ නිපදවන රේඩාර් පද්ධති ලෙබනනයේ සහ සිරියාවේ හිස්බුල්ලා කණ්ඩායම් වෙත ලබා දීමේ සැලසුමක්ද පවතින බවයි හෙළි කර තිබුණේ. ඉරානය වෙනුවෙන් මෙම ආයුධ බෙදා හැරීමේ වගකීම රුසියාවේ වැග්න කුලී හමුදා වෙත පවරා ඇති බව පවසා තිබෙනවා. මෙය කලාපීය මට්ටමේ ත්‍රස්ත අවධානම වර්ධනය වීමක් ලෙස සලකමින් වැද පෙරදිග රාජ්‍යයන් දැනුවත් කිරීමද ආරම්භ කළ බවයි දවල මන්දිරයේ ආරක්ෂක ප්‍රකාශක ජෝන් කර්බි ප්‍රකාශ කළේ. මෙහිදී ඉරානය විසින් යුරෝපයේ සහ මැද පෙරදිග කලාපය තුළ සැලසුම් සහගතව ත්‍රස්ත කණ්ඩායම් පෝෂණය කරනු ලබන බව පවසා තිබුණා. මෙය ඉදිරියේදී දැඩි අවධානමක් බවට පත්විය හැකි බැවින් මේ සම්බන්ධයෙන් දැඩි පියවර අනුගමනය කිරීමේ සෝදානමක් පවතින බවයි දවල මන්දිරය නිවේදනය කළේ. මේ අතර බ්‍රිතාන්‍ය බුද්ධ්‍යංශයේ නවතම වාර්තාවකින් සඳහන් කළේ ශීත ඍතුව උදාවීම සමග යුක්‍රේනයේ ගොඩබිම් සටන් ස්ථාවර රේඛාවක් මත පමණක් සිදු වීමට නියමිත බවයි. මෙහිදී භූමියේ ජයග්‍රහණ තහවුරු කර ගැනීම සඳහා දෙපාර්ශ්වයටම පවතින හැකියාවන් සීමිත වන අතර මෙහිදී යුක්‍රේනයේ අභ්‍යන්තරයේ ඉලක්ක වනසා දැමීම සඳහා රුසියාව දැවැන්ත ප්‍රහාරයක් සැලසුම් කරනු ලබන බවයි පවසා තිබුණේ. මේ සඳහා මිසයිල් සහ ඩ්‍රෝන යාන සංචිත රැස් කරනු ලබන අතර දිනක් තුළ යුක්‍රේනයේ වෙත දැවැන්ත ප්‍රහාරයක් සිදු වීමට නියමිත බව පවසා තිබෙනවා. මේ සඳහා ඉරානය සහ උතුරු කොරියාව විසින් සීමා විරහිත අවි සම්පාදනයක් සිදු කරමින් ඇති බවයි නිවේදනය කළේ. මේ වන විටත් මෙම සැපයුම රහසිගත මට්ටමින් සිදුවන බව මෙම අනාවරණය තුළින් හෙළි කර තිබෙනවා. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා ඒ නිවුස් සබ්ස්ක්‍රයිබ් කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.